අයිබෝවන් දුවේ පුතේ. ඔන්න ආෂා ටීචර් අදත් ආවා මගේ දුවලා පුතාලට අලුත්ම පාඩමක් අරගෙන. දුවේ පුතේ අද ටීචර් කියලා දෙන්නේ හසුරු කුසලතා වර්ධනයට උවමනා වන ක්‍රියාකාරකමක්. මගේ පුතාලට ටීචර් කියලා දෙනවා කතුර භාවිතා කරලා කොහොමද හසුරු කුසලතා වර්ධනය කරගන්නේ කියලා. පුතාලා දුවලා මුල ඉඳලා නිවැරදිව කොහොමද කතුර භාවිතා කරන්න කියලා ආෂා ටීචර්ගෙන් ඉගෙන ගනිමු. ඔන්න පුතේ එහෙනම් ටීචර් කියලා දෙනවා කොහොමද අපි කතුරෙන් කපන්න පුරුදු වෙන්නේ මුලින්ම කියලා. පුතාලා ඉස්සෙල්ලා මේ වගේ half sheet එකක් A4 එකක් අරගන්න. අරගෙන ඉස්සෙල්ලාම පුතේ මේක අපි දෙකට නමා ගන්නවා. පුතාලගේ half sheet එක A4 එක පුතා දෙකට මෙහෙම නමා ගන්න. ඊට පස්සේ පුතේ දෙකට නමපු half sheet එක ආපහු නමන්න. ආපහු අනිත් පැත්තට මෙහෙම නමන්න පුතාලා. ඔන්න දැන් මෙහෙම නමාගත්ත half sheet එක පුතා අම්මට කියලා හරි අම්මලා හරි කමක් නැහැ දෙමව්පිය හරි කමක් නැහැ. මේ වගේ මෙන්න මේ විදිහට ඉරි අඳලා දෙන්න ඕන. පුතේ දැන් මෙන්න මෙහෙම ඇඳගනිපු ඉරි දැන් පුතාලට ඉස්සෙල්ලම ගොඩාක් දුරට කපන්න බෑ. පුතාලා දැන් මෙන්න කතුර අරගෙන මෙන්න මේ විදිහට මේ මහපට ඇඟිල්ල මෙන්න මේ කතුරේ රවුම ඇතුළට දාගන්නවා. ඊට පස්සේ අනිත් රවුමට මැද ඇඟිල්ල දාගන්නවා. පුතාලාගේ ඇඟිලි ෂූඩ නිසා ඇඟිලි දෙකම දාගත්තත් කමක් නැහැ. මේ වගේ කතුර මෙන්න මෙහෙම අල්ලනවා. ඊට පස්සේ බලන්න හිමින් සැරේ පුතාලා මෙන්න මේ ඉරට කතුර තියලා කලබලයක් නැතුව ඉර දිගේ හිමින් සැරේ කපනවා. ඇදේ යන්නේ නැති වෙන්න ඉර දිගේ ලස්සනට කපන්න බලන්න පුතාලා. පුතාලට කපන්න පුරුදු වෙන්න නම් ඉස්සෙල්ලම කෙටි ඉරත් දිගේ කපන්න පුරුදු වෙන්න ඕන පුතේ. අන්න මෙහෙම කපා ගත්තා. ඔන්න පුතේ කෙටි ඉර දිගේ කපාගෙන ටීචර් මෙන්න මේ වගේ වෙන් කරගත්ත. දැන් පුතාලත් මෙහෙම වෙන් කරගත්තා නේද? හරිද? මෙහෙම වෙන් කරගන්නපු ටික දැන් අපි ආපහු අනිත් පැත්තට කපලා කොටු හදාගනිමු. අනිත් පැත්තට කපලා කොටු හදාගනිමු. මේ වගේ පුතාලා කොටු කපා ගන්න අනිත් පැත්තට. ඔන්න දැන් පුතාලට කොටු ගොඩක් තියෙනවා මෙතන. දැන් පුතාලා කරන්න ඕන half sheet එක ලොකු කොටුවක් ඇඳ ගන්නවා. ඇඳගෙන ඒ කොටුව ඇතුලේ මේ කොටු ටික ඔක්කොම අලවන්න ඕන ලස්සනට. පුතාලා අම්මලට කියලා half sheet එක හරි A4 එක හරි මෙන්න මේ වගේ ලොකු කොටුවක් ඇඳ ගන්නකෝ. ඊට පස්සේ අර පුතාලා කපා ගන්නපු පොඩි කොටු ටික ගම් ගාලා ලස්සනට මේ කොටුව පිරෙන්න අලවමු. එහෙනම් දුවේ පුතේ අපි කටුරෙන් කැපුවා. කොටුව ඇතුලේ කපපු කොටු ඇලෙව්වා. එහෙනම් මගේ දුවලා පුතාලා ඔය කොටු ටික කොටුව පිරෙන්නම අලවන්න. එහෙනම් පුතේ ආයිබෝවන් පුතාලා දුවලා හැමෝටම.